පවනි, මොකද මේ ඔයා කල්පනා කර කර එන්නේ? ට්‍රේඩින් වලින් හරි ගේමක් ගහනවා කියලා හිතාගෙන හිටියේ. බලන්නකෝ අතේ තියෙන සල්ලිත් නැති වුණානේ. ඔයා හරියට ඉගෙනගෙනද ට්‍රේඩින් කරේ? YouTube බලලා සිග්නල් අරගෙන තමයි මම කරේ. ඒකනේ ඉතින් ට්‍රේඩින් කියන්නේ ගේම් එකක් නෙමෙයි. මම නම් Team 40 Pro Binance Trading and Guiding Workshop එක කරා. ඒක කෝස් වලට වඩා වෙනස්ද? ඔව්, උගන්වනවා විතරක් නෙමෙයි, ප්‍රැක්ටිකලි මාකට් එක හැන්ඩල් කරන විදිය ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙනවා. මට ඇනලිසිස් පාර්ට් එක තේරෙන්නේ නෑනේ. ඒකටත් එයාලගේ සිග්නල් ගෲප් එකක් තියෙනවා. ඔයත් දැම්ම Team 40 Pro එක ජොයින් වෙලා බලන්නකෝ. 077 54 87 069.